අයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ සීලුම දෙනාම ඉන්වෙස්ටර් තින්ක් YouTube channel එකට. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකේදී කතා කළා කොහොමද ස්ටොක් ඕඩර් එක වළංගු කාලය තීරණය වෙන්නේ කියලා. කියනවා ඕඩර් එකක් දැම්මම ඒ ඕඩර් එක ඒ දවසෙන් කැන්සල් වෙනවද, දවසෙන් එක්ස්පයර් වෙනවද, එහෙම නැත්නම් දවස් කීපයක් වෙනකන් අපිට දාන්න පුළුවන්ද කියලා. එහෙම දවස් කීපයක් වෙනකන් දාන්න ඕන නම් අපි කොහොමද ඒ ඕඩර් එකේ වළංගු කාලය වෙනස් වෙන විදියට ටයිම් ඉන්ෆෝස් එක චේන්ජ් කරන්න කියලා. ඒ වගේම මම කතා කළා දාපු ඕඩර් එක කොහොමද දාපු ඕඩර් එකේ ඕල්ටරේෂන්ස් කරන්න කියලා. දැම්මයින් පස්සේ කොහොමද පස්සේ ප්‍රයිස් එක චේන්ජ් කරගන්නේ, කොහොමද පස්සේ දාපු ඕඩර් එකේ ක්වොන්ටිටි එක වෙනස් කරගන්නේ. මෙන්න මේ දේවල් ගැන කතා කරා. ඒ වගේ මම මේ වීඩියෝ එකේදී කිව්වා ඊළඟ වීඩියෝ එකේදී මම මේ ස්ටොක් ඕඩර් ටයිප්ස් ගැන කතා කරනවා කියලා. එතකොට මම පැහැදිලි කරලා දුන්නා සාමාන්‍යයෙන් by default ඔයාගේ buy window එකේ එන්නේ limit order type කියන එක. එතකොට මේ limit order type එකට අමතරව තව option කීපයක් තිබ්බා market order එක, stop order එක, stop limit order එක. එතකොට අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරලා බලමු මේ order types වෙනස් කරලා කොහොමද ඔයාට අවශ්‍ය කරන විදියට order එක දාගන්න කියලා. buy order එකක් හරි sell order එකක් හරි මෙන්න මේ options පාවිච්චි කරලා කොහොමද අපි buy and sell කරන්න කියන එක මේ වීඩියෝ එකෙන් කතා කරලා බලමු. හරි දැන් අපි ඉන්නේ online trading platform එකේ. එතකොට මම දැන් පැහැදිලි කළේ මෙතන ඕඩර් ටයිප් එකේ කීපයක් තියෙනවා කියලා. මාකට් ඕඩර් එක තියෙනවා, ස්ටොප් ඕඩර් එක තියෙනවා, ස්ටොප් ලිමිට් ඕඩර් එක තියෙනවා කියලා. ඒතර අපි දැන් ඇත්තටම ඩිෆෝල්ට් ගියේ ලිමිට් ඕඩර් කියන එක. දැන් මම නම් රෙකමන්ඩ් කරන පටන් ගන්න කෙනෙකුට මේ ලිමිට් ඕඩර් එකේ ඩිෆෝල්ට් දෙන මෙනු එකෙන් මේ යන්න කියලා. ඒතකොට මේ දවසට විතරයි කොහොමවත් ඕඩර් එක වැටෙන්නේ. ඒ වගේම මේ වගේ කම්ප්ලෙක්ස් ටයිප්ස් වලට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ පටන් ගන්න බිගිනර් කෙනෙක් නම. නමුත් අපි දැන් ඔයගලන්ට ඊට වඩා ඇඩ්වාන්ස් ලෙවල් එකේ ඉන්න කට්ටිය නම් මම මේ ටිකත් කියලා දෙන්නම් කොහොමද මේ ටික වෙන්නේ කියලා. දැන් ලිමිට් ඕඩර් එක කියන එක ඔයගොල්ලෝ දන්නවනේ. දැන් අපි කළත් පින්නුවේ එක තමයි. එතකොට ඒක ලිමිටඩ් ෆන්ක්ෂනැලිටි එකක් තමයි දෙන්නේ. ඒ හින්දා තමයි ඒක ලිමිට් කියන්නේ. දවසෙන් ලිමිට් වෙනවා. එදායින් පස්සේ ඒ ඕඩර් එකට වැලියු එකක් නැහැ. දැන් මේ මාකට් ඕඩර් කියලා කියන්නේ දැන් අපි මාකට් ඕඩර් කියන එකට ක්ලික් කරමු. මාකට් ඕඩර් කියන්නේ ඔයාට ඔයාගේ buy හෝ sell මෙන්න මේ ඕඩර් ඕන එකක් දැම්මම ඒක දාපු ගමන්ම එක්සිකියුට් කරගන්න ඕන. ඒ කියන්නේ ඔයාට දැන් ෂෙයාර්ස් ගන්න ඕනේ මාකට් එකේ දැන් යන මිලටම. එහෙම නැත්නම් ෂෙයාර්ස් ටික විකුණ ගන්න ඕනේ මාකට් එකේ යන මිලටම. එතකොට ඔයා මේ ඕඩර් එකේ තියෙන මාකට් ඕඩර් කියන එක සිලෙක්ට් කරලා දාපු ගමන්ම දැන් ඒ තියෙන මිලට ඔයාට ෂෙයාර්ස් හම්බ වෙනවා. ඔයා බයි කරනවා නම් දැන් ඒ තියෙන මිලට ඔයාට ෂෙයාර්ස් හම්බ වෙනවා. ඒ වගේම ඔයාට දැන් බයර්ස්ලා ඉල්ලන අඩුම මිලට ටක් ගාලා දාපු ගමන් සෙල් කරගන්න ඕන නම් මේ සෙල් ඔප්ෂන් එක ඔයා සිලෙක්ට් කරලා බයි නෙමෙයි සෙල් ඔප්ෂන් එක සිලෙක්ට් කරලා මේ මාකට් ඕඩර් එක දැම්මම ඒ මිලට මේක ටක් ගාලා සෙල් වෙනවා. ඒ නිසා බල ඉන්න ඕනේ නැහැ. බයි ඕ සෙල් කරන්න දාපු මොහොතේම සෙල් වෙලා යනවා. එහෙම නැත්නම් බයි වෙලා යනවා. හැබැයි ඒ වෙන්නේ ඒ වෙලාවේ වායේ ඕඩර් එක දාන වෙලාවේ මාකට් එකේ තියෙන හොඳම මිලට බයි ඕ සෙල් වෙනවා සිස්ටම් එකෙන් ඔටෝමැටිකලි. අන්න ඒ නිසා තමයි මේ මාකට් වැලියු එකට ඒක බයි ඕ සෙල් වෙන හින්දා තමයි මේකට කියන්නේ මාකට් ඕඩර් එකක් කියලා. ඒතකොට මේක කාට හරි කලබලයක් තියෙනවා නම් ටක් ගාලා සෙල් කරන්න, ටක් ගාලා බයි කරන්න මේක දාපු ගමන් වරදෙන ක්වොන්ටිටි එක සිලෙක්ට් කරලා දැන් මාකට් එතෙන්දිත් අර කියන ඔප්ෂන් එක තියෙනවා. නමුත් මේ ඔප්ෂන් එක තිබ්බට ඇත්තටම වැඩක් වෙන්නේ නැහැ. මේ මාකට් ඕඩර් එක දාපු ගමන් ඒ ප්‍රයිස් එකට ඔයාට බයි කරන්න පුළුවන්. ඊළඟට ස්ටොප් ඕඩර් කියලා එකක් තියෙනවා. මේ ස්ටොප් ඕඩර් ඔප්ෂන් එකේ තියෙන්නේ ඇත්තටම ඔයා දානවා ස්ටොප් ප්‍රයිස් එකක්. දැන් මේ මෙතන තියෙනවා ස්ටොප් ප්‍රයිස් කියලා. එතකොට මෙන්න මේ ස්ටොප් ප්‍රයිස් එක රීච් වුණොත් අන්නේ ස්ටොප් ප්‍රයිස් එකට තමයි ඔයා බයි ඕඩර් එකක් නම් දැම්මේ ඔටෝමැටිකලි ඒ වෙලාවේ තියෙන මාකට් ප්‍රයිස් එකට බයි වෙනවා. ඒ කියන්නේ දැන් හිතන්න දැන් මේක ට්‍රේඩ් වෙන්නේ 115ටනේ. හිතන්න ඔයා මේකට දානවා ස්ටොප් ප්‍රයිස් එක 120 කියලා. මොකද ඔයා අපේක්ෂා කරනවා මේක 120ට විතර වැඩි වෙයි කියලා. එතකොට ඔයාට ඕනේ මේක 120 වෙනකන් ඔයාට දැන් බල ඉන්න බෑ. මේක ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකේ හැමතිස්සෙම ඔළුව තියාගෙන ඉන්න බැරි නිසා ඔයා තීරණය කරනවා හරි 120ට එනවා නම් අනිවාර්යයෙන්ම මම ඒ වෙනකොට ටක් ගාලා මේක ගන්න ඕනේ කියන ඩිසිෂන් එකට එනවා. එතකොට නමුත් ඔයා එතකොට මෙතන සීට් එකේ වාඩි වෙලා ඉන්න ඕනේ නැහැ. ඔයා ස්ටොප් ප්‍රයිස් එක දානවා 120යි කියලා. දාලා ඉවරලා මේ බයි කන්ෆර්ම් කරායින් පස්සේ වෙන්නේ කොයි වෙලේ හරි මේක අද දවස් ඇතුළත දැන් මේක දාලා තියෙන TIF එක day 1 අද දවස් ඇතුළත මේක රුපියල් 120ට ගියොත් ඒ ගියපු ගමන්ම ඒ වෙලාව යන මාකට් ප්‍රයිස් එකට ඒ කියන්නේ 120ට ඔයාට මේක සෙල් වෙනවා. 120ට ගියොත් විතරයි ඒක සෙල් වෙන්නේ. ඒ නිසා තමයි මේකට ස්ටොප් ඕඩර් එකක් කියලා කියන්නේ. මෙතනින් ස්ටොප් වෙන විදිහට තමයි ඒක දාලා තියෙන්නේ. ඇත්තට මේක සමානයි. දැන් ඔයා 120යි කියලා මෙතන කෙලින් දැම්මත් ඒක ඒ විදිහම තමයි. ඒක කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඒ වගේම දැන් මෙතනදිත් ඔයාට ඔප්ෂන් එක තියෙනවා අර කලින් කිව්වා වගේ මේක GTD එකක්ද good till date ද එහෙම නැත්නම් good till cancel කියන එකද අනුව TIF dates වෙනස් කරලා දවස් 5කට වෙනකන්
ඔයාලට මේ කියන ඕඩර් එකම මේ ස්ටොප් ඕඩර් ෆන්ක්ෂන් එක යටතේම දාන්න පුළුවන්. මේ වගේම තමයි සෙල් ඕඩර් එකක් වුණාම සෙල් ඕඩර් එකට ඔයා හිතන්න මේක සෙල් කරන්න 120ට නම් මේක 120ට ආපු ගමම ඔයා මේක ඇක්ෂන් එක සෙල් කියලා දාලා තියෙන්න ඕන. එතකොට මාකට් එක 120ට තමයි සෙල් වෙන්නේ. එතකොට මේ ඕඩර් එක මාකට් ඕඩර් එකක් බවට කන්වර්ට් වෙලා තමයි ඔටෝමැටිකලි ඒක සෙල් වෙන්නේ. අපි ස්ටොප් ප්‍රයිස් එකට දාන්නේ ඒක ඉන්ඩිකේටර් එකක් විදියට තමයි. ඇත්තට මේකට වඩා දැන් ස්ටොප් ප්‍රයිස් එක කියන එකත් අපිට මේ ලිමිට් එකෙන්ම කරගන්න උනත් පුළුවන්. නමුත් ඊළඟට වැදගත්ම දේ තමයි මේ ස්ටොප් ලිමිට් කියන එක. දැන් ස්ටොප් ලිමිට් කියන එකට ගියාම ඔයාලට පේනවා ඇති මේකේ අපි දෙන ස්ටොප් ප්‍රයිස් එක හිට් වුණාම තමයි මේකේ buy or sell පටන් ගන්න. අපි හිතන්න දැන් මේකේ ස්ටොප් ප්‍රයිස් එක අර කලින් කිව්වා වගේ මම අපේක්ෂා කරන ප්‍රයිස් එක ඉහළයි කියලා. එතකොට 120 කියන ස්ටොප් ප්‍රයිස් එකේ දානවා. එතකොට 120 ස්ටොප් ප්‍රයිස් එකේ දැම්මම ඇත්තටම අපි හිතමු මේක සෙල් ඕඩර් එකක් කියලා. එතකොට මේ සෙල් ඕඩර් එකේ ස්ටොප් ලිමිට් එක දානවා මම ස්ටොප් ප්‍රයිස් එක දානවා 120 කියලා. එතකොට දැන් මේක මං ගාව තියෙන ෂෙයාර්ස් එතකොට දැන් මම විකුණන්න තමයි යන්නේ. එතකොට මම හිතනවා 115 ඉඳන් 120ට විතර වැඩි වෙයි. 120 වැඩි වුණොත් මම ඉල්ලනවා ප්‍රයිස් එකක්. එතකොට මම ඉල්ලනවා 120ට වැඩි වුණොත් 120 පාස් කරන් ගියොත් 122 කියන ලෙවල් එකේදී මගේ ෂෙයාර්ස් ටික විකුණලා දෙන්න කියලා තමයි මම මේ කියන්නේ. එතකොට මම මේ ඕඩර් එක දාලා ඉවරලා දැන් සෙල් කියන ඕඩර් එක දාපු ගමන් එතකොට මේක අනිවාර්යයෙන්ම ඕඩර් බ්ලොටර් එකකට යනවා අර කලින් කිව්වා වගේ ස්ටොප් ප්‍රයිස් එක 120 වෙනකම් මේක අනිවාර්යයෙන්ම බලන් ඉන්නවා. 120 ආපු ගමන්ම ඔන්න ට්‍රිගර් වෙනවා. එතකොට තමයි මෙන්න මේක වැඩ කරන්න පටන් ගන්න. 120 ආපු ගමන් 120ට සෙල් වෙන්නේ නැහැ. මොකද අපි දැන් ප්‍රයිස් එක සෙල් වෙන ලිමිට් එකකුත් මෙතන දාලා තියෙන 122. 120 ආපු ගමන් මෙයා බලන් ඉන්නවා ආයි තව 122 වෙනකනුත්. 120 දී තමයි ඕඩර් එක ට්‍රිගර් වෙන්න පටන් ගන්න. ට්‍රිගර් වෙනවා කියන්නේ ඒක ඇක්ටිවේට් වෙන්න පටන් ගන්න මේ ඕඩර් එක 120 හිට් වුණායින් පස්සේ. එතකොට එයා බලන් ඉඳලා තව රුපියල් 2ක් වැඩි වෙනකම් බලන් ඉඳලා 122 වුණායින් පස්සේ තමයි මේක සෙල් වෙන්නේ. හැබැයි දැන් 120ට ට්‍රිගර් වෙන්න දාලා ඒ දවස් ඇතුළත 122 රීච් උනේ නැත්තම් හිතන්න උපරිම ගියේ 121ට විතරයි. එතකොට මේ ඕඩර් එක වාට සෙල් වෙන්නේ නැහැ. 120 ට්‍රිගර් වුණා. හැබැයි ඔයා ඉල්ලන්නේ 122ටනේ. නමුත් 121 හිට් උනේ නැති හින්දා ඒක සෙල් වෙන්නේ නැහැ. හැබැයි දැන් ඔයා මෙතන ඩේ එක දාලා තිනවන්නේ. මෙතනට අපි ඩේ එක දානවා good till date කියලා දාලා ඉවරලා දවස් 3ක් දානවා. ඒතකොට මේ දවස් 3 ඇතුළතදී මේක තව පොඩ්ඩක් වැඩි වෙලා ගිහිල්ලා 122 හිට් වුණ ගමන්ම හිට් වෙනවා. මොකද මේ හැම දවසකදීම මේ ස්ටොප් ප්‍රයිස් එක ට්‍රිගර් වෙලා නම් මෙන්න මේ ප්‍රයිස් එකට සෙල් කරන්න කියලා තමයි කියන්නේ. buy order එකදීත් එහෙමයි. එතකොට මේ ස්ටොප් ප්‍රයිස් එක හිට් වුණාම ඔයා ඉල්ලන buy order එකට buy amount එකට ඒක buy කරන්න කියලා තමයි මෙතන දෙන instructions. දැන් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මෙතන පොඩි complex ගතියක් තියෙනවා. මොකද මේ ඕඩර් ටයිප්ස් දානවා නම් ඔයගොල්ලෝ ඒක හරියටම දැනගෙන දාන්න ඕනේ මේකේ මොකද්ද හරියටම වෙන්නේ කියලා. එහෙම නැතුව මේක දැම්මොත් එහෙම සමහරට ඔයා හිතන දේ නෙමෙයි වෙන්න පුළුවන්. විශේෂයෙන් මේ ස්ටොප් ලිමිට් එකේදී ඒ වගේ දෙයක් තියෙනවා. මෙතන ට්‍රිගර් වෙලා ඔයා ආයිල්ලන් ප්‍රයිස් එකට තමයි යන්නේ. ට්‍රිගර් වෙන්නේ ඔයාට අවශ්‍ය කෙන ප්‍රයිස් එක. ඒක තීරණය කරන්නේ ඔයා හිතනවා නම් මාකට් එක අප් වෙනවයි කියලා. ඒ අනුව තමයි මෙතන ස්ටොප් ප්‍රයිස් එක ඔයා තීරණය කරන්නේ. මාකට් ඩවුන් වෙනවා නම් ඒ අනුව තමයි ඔයා ස්ටොප් ප්‍රයිස් එක තීරණය වෙන්නේ. එතකොට මේ ගැන ඔයගලන්ට හොඳට අවබෝධයක් හොඳට ප්‍රැක්ටිස් එකේ මේක පොඩ්ඩක් බලලා හිටියේ නැත්නම් ඊටාම හොඳම දේ තමයි මේ ලිමිට් ඕඩර් එකකට යන එක. මොකද මේක දවසයි කොහොමත් ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඔයාට මේ ලිමිට් ඕඩර් එක ඇතුලේ ඉල්ලන ප්‍රයිස් එකට එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය අඩු ප්‍රයිස් එකක් දාලා ඉවරලා අර මම කලින් පෙන්නුවා වගේ ඕඩර් බ්ලොටර් එකකට යනවා. ඒත් ඔයා දැන් මේක බයි නම් කරන්න තියෙන්නේ බයි කියන එකට දාලා ඉවරලා 116ට නම් දැන් මේ වෙලාවේ යන්නේ. ඔයාට ගන්න ඕනේ 116ට නෙමෙයි 114ට වගේ නේ 114 දාලා තියන්න පුළුවන්. 114ට වැටෙනකොට ඔයාට ටක් ගාලා එකෙන් ගන්න පුළුවන්. හැබැයි ඔයා හිතනවා නම් ওই 114ටත් දාලා නෑ 114 වෙනකන් දැන් මේක වැටෙන එකක් නෑ 115 විතර තමයි දැන් යන්නේ. මම ටක් ගාලා 115ට ගන්න ඕනේ කියලා හිතුවොත් අර ඕඩර් බ්ලොටර් එකටම ගිහිල්ලා ඉවරලා එතනින් ප්‍රයිස් එක චේන්ජ් කරලා 115ට ගන්න පුළුවන්. ඒතර මෙන්න මේ ආකාරයෙන් තමයි මේක කරන්නේ. මේක පොඩ්ඩක් ඇත්තරම ඔයාලන්ට මේ කියපු ටික හිමින් සීරෝ බලන්න දැන් මගේ වීඩියෝ එකේ. නැත්නම් එකපාර සමහරකට තේරෙන්නේ නැකන් නැති වෙන්න පුළුවන් කෙනෙකුට. ඒතර මේක තමයි ඇත්තටම මට අද කියලා දෙන්න උනේ. ඒතකොට මේක දැන් ඇත්තටම ටිකක් ඔයගොල්ලන්ට පුරුදු වුණාම පුළුවන් වෙනවා. ලිමිට් ඕඩර් එකටම යන්නේ නැතුව මාකට් ඕඩර් එක, ස්ටොප් ඕඩර් එක, ස්ටොප් ලිමිට් ඕඩර් එක වගේ ඔප්ෂන්ස් පාවිච්චි කරලා ඉවරලා ඔයගොල්ලන්ට ඇත්තටම එතකොට සීට් එකේ දිගටම ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ට්‍රේඩින් කරනකොට ඔයා අදහස් කරනවා නම් මාකට් එක අප් වෙනවායි කියලා ඒ අනුව ස්ටොප් ලිමිට් ඕඩර් එකක් දාන්න පුළුවන්. ඒ වගේම මාකට් එක ඩවුන් වෙනවායි කියලා හිතනවා නම් ඒ අනුව ස්ටොප් ප්‍රයිස් එක සෙට් කරලා ඉවරලා buy and sell කරන වැඩේ කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය
වෙන ප්‍රයිස් එක සෙට් කරලා. ඒතකොට ඒක ඇත්තටම ඔයාලට ඔටෝමේට් කරන්න පුළුවන්. ඒතකොට ඔයා සීට් එකේ ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නැත්තම් සාමාන්‍යයෙන් ට්‍රේඩින් පැය 3-4ක් සිද්ධ වෙනකොට ඔයාලට විකුණ ගන්න ඕන නම් ඒ දවසේ ඔයාලට ඔන්න ඔය කියන ස්ටොප් ලිමිට් ඕඩර් එක දාලා ඉවරලා ඔයාගේ වෙන වැඩක් කරගන්න පුළුවන්. මොකද ඒකෙම එළියේ ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒතකොට සිස්ටම් එක ඔයාලට අවශ්‍ය විදියට ඒ ඕඩර් එක එක්සිකියුට් කරලා දෙනවා. හරි. ඒතකොට මේක තමයි ඇත්තටම මේකේ තියෙන ප්‍රයෝජනේ. හැබැයි මේක හරියටම දැනගෙන දාන්න ඕනේ. මොකද ඔයා වැරදියට තේරුම් අරගෙන ඉවරලා මේක දැම්මොත් එහෙම අන්තිමට ඔයාලට අවශ්‍ය දේ නෙමෙයි වෙන්න පුළුවන් සිස්ටම් එක කරලා දීලා තියෙන්නේ. හරි එහෙනම් මේකෙත් ඔයගලන්ට මොනවා හරි තවත් විසඳුරු නැති ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒතකොට මට ඒවට ඇඩ්‍රස් කරලා ඒ ගැන කතා කරන්න පුළුවන්. හරි එහෙනම් මේ වගේ වීඩියෝස් බලන්න ඉන්වෙස්ටර් තින් YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඔබලා තියාගන්න. ඒතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට අප්ඩේට් එක එනවා. හරි එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයි හම්බෙමු.